ඇහැල පොළගේ පුංචි පුතා මත්තුම බණ්ඩාර යන නාමේ මත්තුම බණ්ඩාර යන නාමේ සිංහල ඉතිහාස පොතේ රන් අකුරින් ලියකුණා කෙටිතර හොඳ පුංචි පුතෙක් ලක්මෑණිට නැති වුණා. බෝගම්බර නුවර බිමේ හිම වැලි ඇටයක් පා ආඩම්බර කඳුළු වලින් අපේ ශෝකය නිවනවා. සිංහල ඉතිහාස පොතේ රන් අකුරින් ලියකුණා.